travel Ittaawo. බුදාපෙස්ට් වල ඉඳලා කෙලින්ම අද අපි වියනා වලට ආවා. ඉතින් වියනා කියන්නේ ඕස්ට්‍රියාවේ තියෙන නගරේ. අගනුවර. ඉතින් අපිට වියනා වල ඇවිදින්න මුලින්ම සර්විස් එකකට ටිකට් එකක් ගන්න ඕන කීයක් ගන්නේ නැහැ. මුලින්ම ටිකට් එක අරගෙන නැත්නම් ඊට වඩා ගාණක් ගෙවන්න වෙනවා. ගාණක් ගෙවන්න. ඔව් මුලින්ම අපි දැන් මෙට්‍රෝ එකට ගිහලා ටිකට් එක අරගෙන වියනා නගරේ අද දවසම බ්ලොග් එකකින් ඇවිදිනවා. අපි මෙතනින් තමයි ටිකට් එක ගන්න ඕනේ. සුදුර පළවෙනි එක ගන්න. කීයද පයිසද ටිකට් එක? යුරෝ 8. කාසල් එකට ෂුන්රුන් කාසල් එකට යන්නේ හෙඩ්සින් කියන මෙතන හෝල්ට් එකෙන් බහලා ටික දුරක් පයින් යන්න දෙන අපි මෙට්‍රෝ එකෙන් ආව මෙතෙන්ට මෙතන චුට්ටක් පයින් යන්න දෙන විනාඩි 7ක් වගේ පයින් ගියාට පස්සේ අපිට අපේ ලොකේෂන් එකට යන්න පුළුවන් අපි යන තැන ඕස්ට්‍රියාවල ප්‍රධාන සමර් රෙසිඩන්ට් එකක් හැටියට පාවිච්චි කරලා තියෙන්නේ ඒ වගේම 1950 ඉඳන් තමයි මේකේ මේ සංචාරක ආකර්ෂණය දිනාගෙන තියෙන්නේ. ඔව් ඔයාලට පේනවා අපි තාම මේ යන ගමන් රෑගින් පේනවා තියෙනවා. ඒ වගේම හරි ලස්සන ලොකු ප්‍රදේශයක් පුරා මේ ඔව් විහිදලා තියෙනවා. හෙක්ටර් කොච්චරද? හෙක්ටර් 186යි කාණක. හෙක්ටර් 186යි. හෙක්ටර් 186ක් තියෙනවා මේ මුළු ප්‍රදේශය. ඉතින් උත්තර තව වෙදින්න තියෙනවා. හරි ලස්සනයි. ශ්‍රී ලංකා පාකිස්තාන මැච් එකක් තමයි මේ සුදුර මැච් එක බලනවා. අපිට හොක්බර්ග් වල යන්න U3 කියන මෙට්‍රෝ එක තමයි ගන්න ඕනේ. හොක්බර්ග් කියන්නේ මම හිතන්නේ මොකක්ද කාසල් එකක්. අපි එතන ගිහිල්ලා පොඩ්ඩක් විස්තරයක් හොයමු. පඩිවල වහින්න යන එක තමයි. හරි. අපි හොක්බර්ග් වලට ඇවිල්ලා ඉන්නේ. මේ පිටිපස්සේ තියෙන හොක්බර්ග් බිල්ඩින් එක. මේක 1275 ඉඳන් සතවර්ෂ 6ක් පුරාවට මේකේ පාලකයෙක්ගේ නවාතන වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේ ඕස්ට්‍රියාවල තියෙන මාලිගා අතරින් ඓතිහාසික වශයෙන් වැදගත්ම මාලිගාව වශයෙන් හැදින්වෙන්නේ මේ හොක්බර්ග්. හරි අපි ඇවිල්ලා ඉන්නේ හොක්බර්ග් වල ඉඳන් පොඩ්ඩක් මෙහාට අපිට යනකම් පොඩි යාළුවෙක් හම්බුණා මම මෙයාගෙන් පොඩ්ඩක් අහලා බලමු මොනවද මෙයා වියනා ගැන කියන්නේ කියලා. So you are from? I'm from Serbia. Nice to meet you. Nice to meet you. This is how we do in Serbian, kissing 3 times. Okay. This is the first time in Vienna? Yeah, this is our first time. I'm actually here with my shy friends, but okay. Hello, I'm not camera material. Okay, how do you feel? Yeah, I feel really inspired, I can say, especially because of these beautiful buildings around us, and it's really nice. I said to my friend that I would be I would live here probably if I'm some ballet student or something. Okay,
Do you know about Sri Lanka? Yeah, of course I know. Actually, a lot of people are going there from Serbia, like tourists and this stuff, to see Sri Lanka and visit your country, and they said it's awesome. But they said the food is not good because it's actually different. Yeah, it's than a ours. bit spicy, I think. Yeah, for us, for our stomach. Okay, nice to meet you, and I will. Thank you, bye! මේක ස්ටීවන් කියලා කියන ඉංග්‍රීසි වලින් මේක ජර්මන් වලින් කියනවා ස්ටෙෆන්ස් කියලා තමයි ප්‍රොනවුන්ස් වෙන්නේ. අපි ලොකුවට શબ્ද කරන්න බෑ. හරි බඩගිනි වෙලේ මරු තනක් සෙට් වුණා අපේ වැඩ ශ්‍රී ලංකන් රෙස්ටොරන්ට් ඇන්ඩ් බාර් කොළඹ හොපර්ස් මොනවා වෙයිද දන්නේ අප්පකාලා මායිසු දිරේ තරහ වෙයිද දන්නේ බලමු මාසයක් විතර දැන් බත්තියක් කන්න බැරි වෙලා තියෙන සත්‍යයක් උදා වෙලා තියෙන්නේ ගණන් නම් කොහොමද දන්නේ අපි ගිහිල්ලා බලමු කොහොමද කියලා අපේ කෙනෙක් බොහෝ දුරට අපේ කෙනෙක් ඉන්නේ වහලා කඩේ වහලා දෙකමාරට කඩේ වහනවා දැන් වෙලා 2:40යි වෙලා තමයි සුදීරේ මේ ගණන් ටිකක් නම් වැඩි ආප්ප කන්න පුළුවන් එක ආප්පයක් එක විතර ආප්පයක් යුරෝ 3යි යුරෝ 3 රුපියල් 600 ඉදිරි වලේ හරි ස්ටූප් කොෆර්ස් නෙදර්ලන්ඩ් වල යාළුවෙක්ගේ හම්බුනේ අප්ප කන්න බැරි වුණා මේකත් කාලා ෂේප් වෙනවා ඉතින් අපි වියනා බ්ලොග් එක මෙතන ඉවර කරනවා අපි යුරෝපේ තව තැනකින් මම කියන්නේ නැහැ තව තැනකින් ට්‍රැවල් ඉට්ටාවෝ ආයෙ හම්බෙනවා එතකන් see you